අයිබෝවන් ඔන්න මං අද කතා කරන්න යන්නේ හැමෝම කැමති මාතෘකාවක් ගැන. එක දරුවෙක් ලැබෙනවට වැඩිය කොහොමද දෙන්නේක් ලැබුණෝ. ඉතින් අන්නේ නියුන් දරුවපත පිළිබඳ තමයි මං කතා කරන්න යන්නේ. කොහොමද නියුන් දරුවෙක් හැදෙන්නේ කියලා. ගර්භාෂය තුල වැඩෙන එක් දරුවෙකුට වඩා වර්ධනය වන විට ඒ බහු ගර්භණීභාවයක් කියලා කියනවා. මේ නිසා එය සිදුවීමට එක් ඩිම්බයකට වඩා වැඩි ප්‍රමාණයක් නිපදිය යුතුයි. සාමාන්‍යයෙන් කාන්තාවකගේ පිටවෙන්නේ එක් ඩිම්බයක් පමණයිනේ. එතකොට කොහොමද නියුන් දරුවෝ ඇති වෙන්නේ? සාමාන්‍ය ශික්‍රාණු දෙකකට සංසේචනය වීමට ඩිම්බ දෙකක් තියෙන්න පුළුවන්. එතකොට අනන්‍ය වූ හෝ සහෝදර නියුන් දරුවන් ඇති වීමට පුළුවන්. නමුත් සමහර අවස්ථාවල සංසේචනය යුක්ත අණුව දෙකට බෙදෙනවා. අන්න එතකොට නියුන් දරුවන් නැති වෙනවා. දැන් ඔගලන්ට ඒ කරුණ දෙක තේරුණානේ. මේ නිසා හේතු වෙන්නේ මොනවද? අපි ඒ ගැනත් බලමු. ඉතින් මම මේ කියන දේවල් කරලා බලන්න, මේ ගැන අවධානය යොමු කරලා බලන්න නියුන් දරුවන්ට ආසන. අපි බලමු. සාමාන්‍යයෙන් ප්‍රමාද වෙලා ගැප් ගන්න කාන්තාවන්ට මේ පිළිබඳ අවස්ථාවක් වැඩි කියලා මතයක් තියෙනවා. ඒ වගේම පවුලේ නියුන් දරුවන් සිටිනවා නම් එහි බලපෑමකුත් තියෙනවා. සාමාන්‍යයෙන් BMI යගේ 30කට වඩා වැඩි කාන්තාවකට මේ වගේ නියුන් දරුවන් ලැබීමේ ප්‍රතිශතයක් තියෙනවා කියලා සලකනවා. ඔබ තරමක් උසයි නම් උස කාන්තාවන්ට මිටි කාන්තාවන්ට වඩා නියුන් දරුවන් ලැබීමට අවස්ථාව වැඩි. ඉතින් මේ නියුන් දරුවන් ලැබීම ස්වභාවිකවම සිදුවෙන දෙයක්. ඒ වගේම අපිට මේ IVF කියන ක්‍රමයෙන් නියුන් දරුවන් ලබා ගන්න පුළුවන්. ඕගලන්ට මම මේ ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ත්‍රිත්ව දරුවන් පවා හදා ගන්න පුළුවන් මේ අවස්ථාව තුළින්. ඒත් එක්ක මම කියන්න කැමතියි, ඉතින් මේ සමාජයේ තියෙන මිත්‍යා මත කීපයක් ගැන තමයි මම මේ කතා කරන්න යන්නේ. පළවෙනි එක තමයි ඩිම්බ පිටවන දින කිරි මාංශ ආහාරයට ගැනීමෙන් නියුන් දරුවන් ඇති වෙනවා කියලා කියනවා. ඒක මිත්‍යා මතයක්. ඒ වගේම ඖෂධ යම් යම් ප්‍රතිකාර ක්‍රම චීන කටු වගේ දේවල් වලින් නියුන් දරුවන් ඇති කර ගන්න පුළුවන් කියලා තියෙනවා. ඒකත් ඇත්තටම මිත්‍යා මතයක් කියලා කියන්න පුළුවන්. ගර්භණී වීමට භාවිතා කරන විද්‍යාත්මක නොවන ක්‍රම. ඒ කියන්නේ සමහර අය සමහර යුවළුවල් මේ ගැප් ගැනීම සඳහා සෑම දෙයක්ම උත්සාහ කරනකොට යම් යම් වංචාකාරයන්ගෙන්ට අහු වෙන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍යයෙන්ම Facebook වල උනා තියෙනවා යම් මුදලක් ගෙවුවොත් නියුන් දරුවපතක් ලබා දෙනවා වගේ කියන කරුණු, මේව තෙල් පාවිච්චි කරොත් නියුන් දරුවන් ලබා දෙනවා කියන වගේ කරුණු. ඒව පිටිපස්සෙන් යන්න එපා, ඒව විශ්වාස නොකරන්න කියලා තමයි මගේ අදහස. ඉතින් අන්තිමට මම කියන්න කැමති, දරුපල බරාපොරොත්තුෙන් ඉන්න දෙමාපියෝ බොහෝ වෙලාවට කැමැත්තක් දක්වනවානේ නියුන් දරුවන් තමන්ට ලැබෙනවා නම්. හැබැයි ඉතින් අපි හිතන විදිහට අපිට දරුවෝ ලැබෙන්නේ නැහැ. ඒ නිසා තමන්ට ලැබෙන දේ සතුටින් බාර ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් මම ඔයගලන්ට සුබ පතනවා. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකන් ඔයගලන්ට සුබ දවසක්. මතක ඇතුව මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මගේ අනිත් වීඩියෝත් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ආයුබෝවන්.